හරි මම කීසතේ උගන්වන කාර්නාටික ඉතාලම කෙටියෙන් පුතේ මතක් කිරීමක් කරන්නම් අපි ඇසේ ක්‍රියාකාරීත්වය හඳුනාගත්ත පුතේ ඇසේ ක්‍රියාකාරීත්වය මෙහෙම තමයි තිබුණේ ප්‍රධාන විදියට පුතේ උත්තර කාර්යයක් හැදුන අන්තර්ගත වෙනවා මේ සජීවී කාර්යයක් ඒ වගේම අක්ෂි ගෝලය මේක පොද පවතින අක්ෂි ගෝලයේ තියෙන පුතේ මේ දේන දෘෂ්ටි ස්නායුව ශ්වේත ඝන ස්තරයේ තමයි පුතේ අපිට ශ්වේත ඝන ස්තරයේ තමයි පහීම තියෙන්නේ ඊර්වාසි පුතේ තියෙන රුධිරග්‍රාහී ස්තරය ඇසට රුධිරයේ සපයන ප්‍රධාන ස්තරය තමයි රුධිරග්‍රාහී වෙන්නේ ඒවසි තුන්වෙනි පීඩන ස්තරය තමයි දෘෂ්ටි විතාණිය තුන්වෙනි පීඩන ස්තරය තමයි පුතේ දෘෂ්ටි විතාණිය කියලා හඳුනාගන්නේ අන ඇසේ ප්‍රධාන අක්ෂි ගෝලයේ තුල ප්‍රධාන පුතේ ස්තරයන් තුනක් අපි හඳුනාගන්නවා අක්ෂි ගෝලයේ තුල තියෙන ප්‍රධාන ස්තරයන් තුනක් අපි හඳුනාගන්නවා පළවෙනි එක තමයි පුතේ श्वेत गण स्तरय रुद्रग्राही स्तरय दुष्टिविताने हर अपूर्व क्रियावल्यक्तम ऐसे सिद्ध रहेंगे मेघे नृत्य अक्षिकाचय सामान्य अक्षिकाचय स्वभाव में उत्तर काचयक्तम दिए उत्तर काचयक दिए मे उत्तर काचय सामान्य अत्काचयकुल अंतर्गत रहेंगे කාචයක් තුල අන්තර්ගත වෙන්නේ පුතේ උත්තර කාචයක්. හැබැයි විද්‍යාගාරයේ හෝ අත්කාචයේ තියෙන උත්තර කාචයේ ඇසේ තියෙන උත්තර කාචයත් එක්ක සංසන්දනය කරනකොට පැහැදිලි වෙනස්කමක් තියෙනවා. අපිට හඳුනා ගන්න පුළුවන් පැහැදිලි වෙනස්කමක් තියෙනවා. ඒක තමයි මේ ඇසේ තියෙන උත්තර කාචයේ පුතේ එයාගේ වක්‍රතාවය අඩු හෝ වැඩි කර ගැනීමට ඇහැට හැකියාවක් ලැබිලා තියෙනවා. අපිට විද්‍යාගාරයේ තියෙන කාචයක් ගත්තාම කාචය තියෙන්න පුළුවන් වක්‍රතාවය අඩු වැඩි කාච දෙකක් තුනක් 10ක් 15ක් වක්‍රතාවය අඩු වැඩි කාච තියෙන්න පුළුවන් හැබැයි තනි කාචයක් ගත්තොත් ඒ කාචයේ වක්‍රතාවය වෙනස් කිරීමට බැහැ විද්‍යාගාරයේ තියෙන කාචවල හැබැයි පුතේ ඇහි තියෙන කාචය ගත්තාම මේකේ අදාළ වස්තුන් අපි දුර වස්තුවක්ද බලන්නේ वस्तु वस्तु आलोक किरण संबंध रेकॉर्डिंग संबंध वचन පුතාලට පුළුවන් සම්බන්ධු වෙන්නේ නැති අයට රෙකෝඩින් එක අරගෙන බලන්න. ඒ නිසා මම කියලා දෙනවා ඔයාලට පන්තිය පවත්වන දිනේට හරියට පුතේ සහභාගී වෙන්න සතියේ ගණන්සයි පන්තිය පවත්වන්නේ. ඒ දවසේ සහභාගී වෙන්න මම ඔයාලත් එක්ක කතා බහ කරනවා. ඒ අනුව අපේ තියෙන දැනුම් පරස්සේ වැඩි කරගෙන අපට ඉහළ ලකුණකට යන්න අවශ්‍ය මඟ පෙන්වීම අනිවාර්යයෙන්ම විද්‍යා විශ්ව සම්බන්ධයෙන් මම කරනවා පුතේ. ये सत्य दिक्कत लियान पिटू किया कौन है दिक्कत हम आपके दारु इन्ना अभी कागज हर यहाँ लगा लेंगे काउंटर रिपोर्ट डक ओहो मत यार जातो उस साल हरियर पहले दिन नोट का दिए पता भी ना दूँ पुत्र माइक कौन कराना है නදුම් පුතේ මයික් එක ඔන් කරන්න බැරිද හරි පොඩ්ඩක් කෙවින් ඔන් කරන්න
क्यूट के नतर कर मातृकाओं क्या ने ऐसा पीटी वास्तव का प्रतिबिंबीय दुष्ट वितरण मत सहदेन आकार एक किरण सटहन की देखती है। हाँ हाँ पुत्र में आप ये में वाके छोटी निबंधन या तीन पुत्र में वाके निबंधन या तमाई तीन ने पीडीएफ का नहीं था तो देंगे आप ये नोट का पुत्र लिया रहने हैं पुत्र आप ये पीडीएफ में निबंधन ही देंगे आप ये आधे दावे से आप रे खत्ता कराना चाहिए ने ये सब इवर के लिए पिटुआंग का हाथ रहे पिटुआंग का हाथ रहे इन तमाम भी इवर के लिए इतना कुछ है पीडीएफ टी उठते का नहीं था तो पुते एआई पीडीएफ पे गाना में ग्रुप पे कर दाना ग्रुप पे कर दाल थी ने अलग तेरे संबंधों ने दारू इन वाला ने एआई टा ग्रुप पे कर मामा दान हरे है ना पीडीएफ टी उठते का नहीं था तो वहाँ के इन्हें एआई टा क्यों टेक डाक्टर बस से ए रिस्टन पुरवागन ने अवश्य नोट का मांग एआई टे वाला हरे है ना वहाँ का नौनी गियर्स अपी अपी खता कर कुदी वाली का तमाम ही मम पहनती की मांग कराने ये कांचे तो मेमा की वजह से समांतर आलोक किरण या क्या ने वस्तुओं के इंदांग ने आलोक किरण या तमाम ही में इन्हें वस्तुओं के इंदांग आलोक की ना पहन ऐतुलु है ना ऐतुलु है ना पड़ता है कांचे तो इन पहली दिवे वर्तनी कर लाख पे ना वर्तनी क्या ने मैं किरण नैमी का मांग करना मैं और यार पेनों को ते मैं आलोक किरण दिखा मैं वाके किसी हम लक्ष्य करते एक राशि विलाती है ना आलोक किरण मैं वाके किसी हम लक्ष्य करे एक राशि विनवाटे पुते आलोक किरण मैं वाके किसी हम लक्ष्य करे एक राशि विनवाटे आप ही क्या नहीं अभिसारी आलोक का दाम भी आप किया था ना एना एक कमी का अवस्था वक्त मत दिया करना ऐसे उत्तर का चेतुलिंग आलोक के वर्तने विना अभिसारी वक्त ना आलोक के अंदर को कोम लक्ष्य कर एकनासी विना अभिसारी व में क्या ना मिन्न में इस तरह तक क्या ने मिथिन तक क्या ने दुष्टि विताने किया ना दुष्टि विताने मत निश्चित पारी दिन नाम भी करते हैं सिद्ध वेना है भाई पुत्र वो यागे आलुआ अतन पोलो में पाए गाला ही ना कुट्टा दुष्टि विताने मत ओलुए पाए गाला ही ना एक याने को हम दे उटू यात्री करुए ना यात्री करो प्रतिबिंब या तमाई दुष्टि विताने मत है दिन काकोल देखो उटर दागे ना ओलुए बीमार दागे ना तमाई दुष्टि विताने मत यालुआ पानी भी दिया लेकिन यार वहाँ अन्नूले याद हुआ अभी लाओ जो खींच के नहीं नाच किया मैं बोली मुझे दुष्टी संवेदी कोटस दिए ना मुझे दुष्टी संवेदी कोटस के लिए लकिए ना वहाँ अन्न का उधारी आ मुझे मुकद्दर करानी आ अन्य प्रत्याहरी लाइन ने किनार मुकद्दर करानी मुझे इन तमाई हार वाला दुष्टि संवेदी पर समागम करना ओम अच्छराई ऐसी क्रियाकारी तो है मांग इतना हम ऑटो में कर पारंग ऐसी हरी मम मिनितु की ये करता ना मिनितु देखा करवा के माइक का ऑन करना गैर तो वक्त तेरा वाला मागे तेरे को छुट्टा खाता कराने बुलाऊंगा यार ठे ये वाके मम्मी एक के नेक माइक का ऑन करना खाता करने लगा नित्य माइक ऑन करने पा ये तो हमारे किया किसी दे अहम ना तो या ना मनहर कैदल की ना चित्त अवस्था वक्त गंगा भी खाता कराना हरी पुते ये नाम पहाड़ मारा में करना पहाड़ में नहीं मेहक था माँ अभी फल में नहीं मावस्ता में अपे दुष्टी क्या ने पेनी में ऐसे करना अपे देह है तो दिए ना पुते प्रधान इंद्रिय भी नहीं ऐसे पुते मेहमान अपे देह है तो दिए ना वाटीना देवर दिए ना अपर वाटीना देव एंगली का तो नाम पहाड़ दिए මේ අද පහක්ටි ඇඟිලි 10ක් නේද කාට හරි ඉතින් මොකක් හරි වැඩක් කරන්න ගිහිල්ලා හරි අනතුරකදී හරි ඇඟිල්ලක් අහිමි වුණා කියමුකෝ ඇඟිල්ලක් අහිමි වුණා අපිට ඒක පාඩුවක් තමයි හැබැයි තව ඇඟිලි 9ක් තියෙනවා නේද ඉතින් දැන් ඔය කියන්නේ දැන් ඉතින් කැහක් අහිමි වුණා ඉතින් අනිත් එක තියෙන්නේ එතකොට S2 වටිනවා
නේද අපිට දැන් ගත්තොත් එහෙමයි මිනිසා කියන සත්‍යයට මුහුණ තල රූපයක් විදිහට තමයි තියෙන ඇස් දෙක තියෙනවම ඉස්සරහ හැබැයි ඔයාලගේ ගෙදර ඉන්න බල්ලගේ ගත්තොත් බල්ලක දිග මොකන්ද මුහුණ ටිකක් දික් කියලා දින අපි ඔකට හොම්බද මොකද්ද මන්ද කියන්නේ එතකොට ඇස් දෙක දෙපැත්ත තමයි තියෙන්නේ කොටියගේ තියෙන ඇස් දෙක දෙපැත්ත එතකොට අපිට මෙහෙම අත් දෙක දික් කළාට පස්සේ මෙහෙම අත් දෙක දික් කළාම ඔහොම කෙලින් බලාගෙන ඉන්නකොට අපිට සාමාන්‍ය මේ 180ක අංශක 180ක පරාසයක් මේ ඇහි ඇසින් පේනවා පුතේ. එතකොට අපිට S දෙකෙන්ම එකම ප්‍රදේශයක් අපිට මේ S දෙකම භාවිත කරලා ඈත තියෙන එක ප්‍රදේශයක් බලාගෙන ඉන්න හැකියාව වැඩි. හැබැයි කොටිය ගත්තොත්, බල්ලා ගත්තොත්, හරක ගත්තොත් ඒ වගේ අයට එක හැකින් S දෙකෙන් එක ප්‍රදේශයක් බලා ගන්න අපහසුයි. හැබැයි එක හැක් ගත්තොත් බල්ලාක නැත්නම් ඔය කියපු සත්තුන්ට මේ මුළු මේ පැත්ත මුළු පළාතම තනි හැකින් පේනවා. අනිත් පැත්තේ හැයි මේ පැත්ත පළාතක් මේගොල්ලන්ට පේනවා. ඒ විදිහට මම පෙනීම ඇතිවන ආකාරසම ඉස්සරහට කතා කරනවා. එහෙනම් S දෙක වටිනවා. S දෙකම වටිනවා. අපේ මේ එක හැක් අහිමි වුණොත් අපිට මේ පැත්ත පේන්නේ නැහැ පුතේ. ඉතින් ඒ නිසා අපේ දේහය තුළ තියෙන ඉන්ද්‍රියන්ට වටින දේවල් පරිස්සම් කරගන්න ඕනි දේවල් සබහව ධර්මයා විසින්ම චූටි හරි අනතුරක් වුණොත් ලොකු වේදනාවක් ගෙන දෙනවා. හිතන්නකෝ ඇහෙට රොඩක් ගියොත් ඉන්නම බෑ. චූටි මැස්සෙක් ගියොත් ඉන්නම බෑ දෙවිලක් හැදෙනවා. හැබැයි අතේ මැස්සෙක් ගියා අපිට මදුරෙක් කෑවත් එච්චර ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඇහෙට අනතුරක් වෙනවනම් ඒ වගේම සමහර අය කනට දානවා එක එක ඒවා. ලියලියා ඉන්නකම මම පැන්සල් දාලා කන හරිනවා. සමහර අය මන්ද කියලා උල්කට දාලා මෙහෙම හාල්. සමහර අය යතුරු දාන. අර ආච්චි 60ට ගහන කට්ට දාලා හාරු. ඉතින් ඕක කම්බෙරේ කියලා එකක් තියෙනවා ඇතුලේ. ඕකේ වැදුනොත් හැම පුතේ ඉන්න හිටින්න බෑ. ඉන්න හිටින්න බෑ. ඕකේ වැදුනොත්. ආයෙ මොකුත් නැහැ බහිස්රාමයේ වෙලා තමයි නතර වෙන්නේ. ඒ තරම් අධික වේදනාවක් ඔය වටින ඉන්ද්‍රියන් සම්බන්ධයෙන් දැනෙනවා. ඒ දැනෙන්නේ මොකද නේද? ස්වභාව ධර්මයා හිතනවා ආපෝ මේ මිනිස්සයා කියන්නේ කිසි වැඩකට නැති එක. හරි කලබල. හිතලා වැඩක් කරන්නේ නැහැ. එයා එයාගේ දේවල් වලට ආදරෙ නැහැ. ඉතින් ඒ නිසා මෝට හොඳ පනිෂ්මන්ට් එකක් දෙන්න ඕනි කියලා ඔය වටින දේවල් ටික මංවත් ආරක්ෂා කරලා දෙන්න ඕනි කියලා මොකක් හරි අනතුරකදී ලොකු වේදනාවක් දෙනවා. හරි ඒ වගේ දෙයක්. ඉතින් ඒ නිසා ඔය අපි කතා කරන ඇස කන ඉන්ද්‍රියන් වටිනවා. පුතේ මෙන්න ඇසින් කාචිය ගත්තාම තියෙන්නේ උත්තර කාචිය. උත්තර කාචියකට මෙහෙම වැටෙන ආලෝක කිරණ ටික අපිට පේනවා ඇස ඉදිරියේදී මේ කාචිය ඉදිරියේදී ඒක රාශි වෙනවා. අපි කියන්නේ මොනසාරී කියලාද මේකට? අභිසාරී කියලා කියනවා. අභිසාරී ඔයාලා අහලා තියෙනවා උත්තර කාචය තියෙනවා නම් අවතල කාචයක් තියෙනවනේ විද්‍යාකාරයේදී. උත්තර කාචය තියෙනවා නම් අවතල කාචයක් තියෙනවා. මේ අවතල කාචයක් ගත්තාම පුතේ මේ වගේ දෙපැත්තම ඉපිලා ගිහිල්ලා අවතල පුෂ්පයක් තමයි මේක තුල තියෙන්නේ. මේ අවතල කාචය ගත්තාම මේකට වැටෙන ආලෝක කිරණ ටිකක් මෙහෙම පුතේ අරකේ එකට ගන් වෙනකොට මේ කිරි පුෂ්පේ මෙහෙම විහිදලා ගමන් කරනවා. මෙහෙම ගිහිලා ගමන් කරනවා. කවුරු හරි කල්පනා කරලා බලුවොත් අනේ මේ විහිදලා යන ආලෝක කිරණ කොහේ ඉඳන් දෝ එන්නේ කියලා අපට පේනවා. කඩීරකින් යාකරගෙන යනකොට මෙන්න මේ හරි ඉඳන් එනවා වගේ පේනවා. එහෙනම් එනවා වගේ පේන මේ රේඛා ටික මයුමි මේ එනවා වගේ පේන රේඛා ටික මෙහෙමයි විහිදලා ගමන් කරනවා.
ඒකට කියන්නේ මොන සාරිද? සාරි පටලවා ගන්න එපා. අපසාරි කියලා කියන. ඒකට කියන්නේ අපසාරි. අපසාරි කියන්නේ අපි සාරියම නෙවෙයි ඈ. අපි මිනිස්සු. එහෙනම් අපසාරි කියලා කියනවා මෙන්න මේ විදිහට ආලෝක කිරණ ගමන් කරනවා. සාරි දෙකයි. එකක් අපසාරි අනිත් එක මොනවද? අපසාරි. දෙකම එකපාර මතක තියාගන්න ඕනේ. වචන දෙක පුතාලා දන්නවා. ඒ නිසා එකක් අර්ථය මතක තියාගන්න අපිස්සාරි නම් වෙනවා කියලා එකක අර්ථය මතක තියාගන්න අනිත් එක નિરાයාසයෙන්ම ඔයාලට මතක් වෙවි හරි ඔන්න ගන්නවා ඒත් එක්ක මේ රූප ස්කන්ධයේ මම අද දවසේ ඔයාලට කියන්නම් වැදගත්ම කොටස් ටික මෙතන උත්තර ගාචීමේ ආලෝක තිරණික ඒකලාස්කීමේ ස්ථානයේද හරි ලස්සන නමක් කියනවා හරි ලස්සන නමක් කියනවා නාම්බිය හරි ලස්සන නමක් කියනවා නාම්බිය කියලා තමයි කියන්නේ. ඔබ සංකේතයකින් අදහස් කරනවා නම් පුතේ කැපිටල් F අකුරක් දාන්න. කැපිටල් F අකුරක් දානවා. එහෙනම් නාම්බිය. මෙතනත් අපිට පේනවා ආලෝක කිරණ ටික ගමන් කරන්නක් මෙන් පේන ස්ථානයේ මේ කාචයේ නාම්බිය විදිහට අපි හඳුනා ගන්නවා. කාචයේ මැද්දෙන් හරියටම බෙදලා ඉඩක් ඇන්දොත් කාචයේ මැද්දෙන් හරියටම බෙදලා ඉඩක් ඇන්දොත් මේ මැද රේඛාවත් එක්ක කාචයේ මැද නම් මෙතන කාචයේ මැද මෙතන මෙන්න මේ රේඛාව මේ ඔක්කොම රූප ටියුට් එකේ තියෙනවා PDF එක ගත්තේ නැති දරුවෝ PDF එක print out ගන්න ඔක්කොම දේවල් තියෙනවා එතකොට සිලබස් එක සම්පූර්ණ වෙනකොට පාඩම් 19න් 15ක් විතර PDF ටියුට් වල හම්බ වෙනවා වටිනාම නිබන්ධන් තියෙන කිසිම අඩුපාඩුවක් නැතුව හදලා තියෙන ඒත් එක PDF එක දාපු ගමන් අම්මට කියලා print out එක ගන්න එක ඔයාගේ වගකීම. එතකොට 9 පන්තියේ විද්‍යා විෂය නිර්දේශය පුතාලට වඩාත් තුඳින් ආවරණය වීදී තමයි යුත්තේ මේ නිබන්ධන හදලා තියෙන්නේ. ඊළඟට මේකෙත් අපි මෙහෙම කාචයේ මැදින් ඉරක් ඇන්දොත් මෙන්න මේ රේඛාවත් එක්ක මේ රේඛාවත් එක්ක හදන මෙන්න මෙතන මැද කියලා අපි ගන්නවා. එහෙනම් පුතේ මේ කාචයේ මෙන්න මෙතන ඉඳන් මේ කාචයේ මැද ඉඳන් මෙන්න මේ නාම්බියට තියෙන දුර අපි හඳුනා ගන්නවා නාම්බි දුර කියලා. නාම්බියට තියෙන දුර නාම්බි දුර කියලා අපි හඳුනා ගන්නවා. ඒක අපි පුතේ සිම්පල් F අකුරකින් සංකේතවත් කරනවා. සිම්පල් F අකුරකින් අපි ඒක සංකේතවත් කරනවා. ඊළඟට මෙතනත් මේ මැද ඉඳන් ඒ කියන්නේ මැද මෙතන මෙන්න මෙතන තමයි නාභිය තියෙන්නේ. ඕම් අය දුර අපි පුතේ මේකෙත් නාභි දුර විදිහට ගන්නවා. ඒකත් සිම්පල් F වලින් අපි සංකේතවත් කරනවා. ඔන්න ඒ කාරණා ටික සම්පූර්ණයෙන් ගිය සතිය වෙනකොට පුතේ අපි ඉගෙන ගත්තා. ගිය සතිය ඉගෙන ගත්තා ඊළඟට පිටු අංක 4 තියෙන උත්තල කාචයක වක්‍රතාවය කියන එක එක චුට්ටක් නැවත පාරක් පැහැදිලි කරලා දෙන්නම්. මේක මකනවා එහෙනම් කොදාකට කාට හරි ප්‍රශ්නයක් ආවොත් මට කෝහොස්ට් කියලා එකක් තියෙනවානේ කෝහොස්ට් එක දුමිත් මුතුකලාරච්චි කෝහොස්ට් කියලා එකක් නะ ඒකට දාන්න පොඩි මැසේජ් එකක් හොස්ට් එකට දාන්න එපා පුතේ ඒක මට මැසේජ් පේන්නේ නැහැ කෝහොස්ට් එකට චුටි මැසේජ් එකක් තියන්න ඒකෙන් මම ටග් ගාලා ප්‍රශ්නේ මට පේන්නේ හරි පාඩම සම්බන්ධයෙන් කියන ගැටලු ටික වන්න නැත්නම් මැසේජ් ගොඩාක් ආවෙ නම් මට කියව ගන්න අපහසු වෙනවා හරි උත්තර කාචයක වක්‍රතාවයේ මේකේ පස්වෙනි පිටුවේ තියෙන හිස්තරත් ලියලා ඉවර කළාලු අපි ගිය සතියේ ගොඩක් දෙනා මැසේජ් දාලා තිනවා මං හිතන්නේ පස්වෙනි පිටුවේ තියෙන්නේ ළඟ පිටි හරි අන්තිම මාතෘකාව හතරවෙනි පිටුවේ තමයි තියෙන්නේ ඒ හතරවෙනි පිටුවේ තියෙන මාතෘකාවට අදාළ රූපය පස්වෙනි පිටුවේදී ඒ රූපෙට යටින් ටික තමයි අපි කියලා ඉවර කළා තියෙන්නේ අපේ අක්ෂි දෝෂ සම්බන්ධයෙන් තමයි කතා කරන්න තියෙන්නේ මම එතෙන් දෙන්න චුටි වෙලාවක් දෙන්න මොකද මේ වගේ පාඩමක් සංකීර්ණ පාඩමක් මේ පාඩමේ තියෙන සමහර කොටස් 11 වසරේදී ඉගෙන ගන්න වෙනවා ඒ නිසා 9 පන්තියේදී 100%ක් මේ කාරණා ටික ආවරණය වෙන්න ඕනි හරි කොබන ටියුට් print out ගත්තා ය පොඩ්ඩක් තමන්ගේ ටියුට් එක පෙන්වන්න වීඩියෝ එකක් කරලා හරි හොඳයි good good very good very good අද සියල් දෙනා ගාව තියෙන හරි ගිය සතියේ ටියුට් අඩියෙන් තිබුණා
අද අලුතෙන් සම්බන්ධ වෙන්නේ දපු ගම විතරයි නැද්ද එයයි ගන්න එයයි ගන්න ගෲප් එකට දාපු ගමන් ඊළඟ තුන්වෙනි එකත් ගන්න ඕනේ හරි හොඳයි බොහොම හොඳයි वक्रता वर्तने मेरे लक्ष्य तो मुकाद किया हमने मैं हाँ माता वाले खटवाले लेने को तो मानता हूँ ना मुकाद किया था माइकी टॉप कर तुमने पास किया ने और यार लाइन क्या है ना मैं समाई नाम भी है मैं दिए ने नाम भी इतना बड़ा बुत्ते नाम भी है इतना पिन्न में कहाँ चेते तीन दूर आप इतने नाम भी तो देखिए मान නාම් වියක තියෙන මේ මේ දුර නාම් විතුර දැන් බලමු වක්‍රතාවයේ වැඩි කාචයක නාම් විතුර සහ වක්‍රතාවයේ අඩු කාචයක නාම් විතුර මෙන්න වක්‍රතාවයේ අඩු කාචය වෙනවා ඒ කාචය මෙන්න මෙහෙම සමාන්තර ආලෝකිතයක් වෙනවා එයාගේ මෙන්න මේ හරියේ ඒක රාශිය වෙනවා මෙතන තමයි මෙයාගේ නාම් විය එහෙනම් මෙන්න මේ දුර ගත්තාම නාම් විතුර වෙනවා දැන් ඔයාලට පේනවා මේ කාචේ නාම් විතුරට වඩා මෙන්න මේ කාචේ නාම් විතුර වැඩි වෙලා තියෙනවා දැන් ඔයාලා මලක තියා ගන්න ඕනේ මොකක්ද දන්නවද වක්‍රතාවයේ වැඩි කාචයේ නාම් විතුර අඩුයි හැමෝම කියන්නේ මේ ගෙවල් ගෙදර කට්ටිය කියලා කමන්නේ ගෙදර කට්ටිය බලයි මම මේ කොල්මලක් එක්ක කතා කරනවද නෑ නෑ මේ පන්තියේ මයික් ඔෆ් කරලා පස්සේ නම් මොකද කරන්නේ ගෙදර බිත්තියල වෙනුණා කමන්නේ හයියෙන් කෑගහනකට උත්තරයක් ඕන හරි ආ එතකොට තමයි දැන් ගෙදර ඉන්න අය ආ මගේ පුතා ඉස්සර වගේ නෙවෙයි දැන් හොඳට ඉගෙන ගන්නවා දැන් ලොකු ළමයි දැන් 9 පන්ති නේද හරි ඉතින් අපිට ඇත්තටම පුතිය අවශ්‍යතාවය තියෙන්නේ ඔයාලා ලංකාව පුරා ඉන්න දන්න මොකද මේ අපි ඉස්සර පන්ති කරේ අපේ ඉන්න ප්‍රදේශීය දරුවන්ට පමණයි අපේ ප්‍රදේශීය ඉන්න දරුවන්ගේ තමයි අපේ පන්ති පිරෙන්නේ හැබැයි දැන් අපිට ලංකාව පුරාම ඉන්න දරුවෝ ටිකක් ඉන්නවා ආයතනින් කොලේජ් ආයතනයේද එකතු වෙලා ඉන්නවා පුතේ ලංකා පුරා ඉන්න දරුවෝ. ඉතින් විවිධ දැනුම් මට්ටමේ දරුවෝ මෙතන ඉන්නවා. ඉතින් හරි මම හරි කැමැත්තෙන් උගන්වන්නේ හරිම ආසාවෙන් මොකද ඒකට හේතුව මෙතන ඉන්න බහුතරයක් දෙනවා විද්‍යාපන්ති දවසට ඉතාලම උද්‍යෝගයෙන් සතුටින් තමයි පන්තියට සම්බන්ධ වෙන්නේ. මොකද එදා උගන්වන ටික ඒ දවස්වල බහුතරයක් දෙනවා හොඳටම එදාට පාඩම් ඉගෙන. ඊළඟ දවසේ වෙනකොට මොකද අපි පොඩි දවස්වල කියන්නේ අට වසරේ ඉඳන්ම ඔයාලට මතකයි ආවර්තිත වගු එහා පාඩම් කරගත්තා මම ඒවා මතක කරලා නැහැ වගු තිබිච්ච පාඩම් කරගත්තා ඉතින් දැනුම අපට හොඳට අවබෝධ කරගන්න පිරිසක් තමයි මෙතන ඉන්නේ ඉතින් ඒ නිසා ඒත් එක්කම මට ඊට වඩා සතුටුයි මෙතන අපි හිතමුකෝ දැන් වැඩ කරන්න කම්මැලි ගෙදර දිනිකන් ටීවී එකට ෆෝන් එකට බැහි වෙලා වැඩ අඩුවෙන් කරන දබ්බේ අපේ පන්තියට සම්බන්ධ වෙලා එයා ඒ දේවල් අත්හැරලා දාලා මේ පාඩම් මාලාවත් එක්ක සම්බන්ධ වෙලා එයාගේ
අධ්‍යාපනයේ පුතේ ඉතාම ඉහළට නම් කිටි කාලයක් ඇතුළේ ඉතාම ඉහළට නම් ආගත්ත දරුවෝ ඉන්නවා. දරුවෝ අපිට එහෙම කියන්නේ අපිට ඔයාලගේ අම්මලා තාත්තලා පුතේ කතා කරලා ඒ පණිවිඩය දෙනවා. ආන් ඒක අපට සතුටක්. ඉතින් අයදෙනි කොලෙජ් ජයත්‍රි ගුරුතුමෝ ඔක්කොම පුතේ ඉතාම සතුට सॉरी पुते पढ़ाक माइक के कमी है तो ना हाँ अभी ये तो कुछ है मंदिर में तो नंतर कली वक्रतावे वैधिकाचे आप किए ना वक्रतावे वैधिकाचे पुते वक्रतावे वैधिकाचे नाम भी है दूरा दूरी और ना वंदर टा मध्य का दिया का नॉनी मेटीन ने वक्रतावे या मेटीन ने वैधिनां नाम भी है दूरे नाम भी है दूरे आदुई වක්‍රතාවය වැඩි කාචේ මොකද වෙන්නේ නාම්‍ය දුර අඩුයි ඊළඟට පුතේ වක්‍රතාවයේ මේ තියෙන වක්‍රතාවය මේ අඩු කාචේ නාම්‍ය දුර වැඩි මතක තියාගන්න ලේසියි මොකද වැඩි එකේ අඩුයි අඩු එකේ වැඩි මේ අඩු එකේ දිගට තියෙනවා එහෙනම් ඔන්න හොඳට මතක තියාගන්න ඕනි වක්‍රතාවයේ වැඩි කාචේ නාම්‍ය දුර වක්‍රතාවයේ වැඩි කාචේ නාම්‍ය දුර අඩුයි වක්‍රතාවයේ අඩු කාචේ නාම්‍ය දුර වැඩි. ඔන්න ඔය කාරණා දෙක අපි හරියටම ගිය සතියේ ඉගෙන ගත්තා. ඊළඟට තව තියාගෙන ගිය සතියේ ගන්නු. මොකද මේ පාඩුව ආය පාර අහගෙන හිටියට ප්‍රශ්නයක් නැහැ. ඒ තරම් වටින පාඩුව. හරි. පුතේ ඈත ඉඳන් පේන වස්තුව. අපිට පේනවා අපි දුර බලනවනේ නේද? ඈත තියෙන වස්තුව. දැන් ඔයාලා ඉන්නේ සර් ඈත කියන්නේ කොහෙද? මොකද අපේ ගෙදර මිදුල ඈතද? අපේ ගෙදර ගේට්ටුව නැත්තම් වැට ඈතද? අල්ලු මොකද නැඳලා ගියා ඈතද? අපි බලපුවාම ඈත කියන්නේ නොපෙනෙන දුරක්. පුතේ සාමාන්‍ය අපි ළඟ කියලා කියන්නේ සාමාන්‍ය මීටරයක් වෙන්න පුළුවන් ළඟ. මීටරයක් හෝ ඊට මේ පැත්ත ළඟ. අපි ඉදරින් යහා පැත්ත ගන්න ඈත කියලා. ඈතක ඈත කියලා ගත්තාම මහා ගොඩාක් ඈත වෙන්නත් පුළුවන්. ඔන්න බලන්න ඈත ඉඳන් අපේ ඇහැට වස්තුවක් පේන්නේ කොහොමද කියලා. ඈත ඉඳන් අපේ ඇහැට වස්තුවක් පේන්නේ කොහොමද කියලා. මෙන්න පුතේ තියෙන උත්තර කාචය අපි මේ තියෙන පුතේ අක්ෂි ගෝලය මේ ඈත තියෙන ගොඩක් ඈත ඔන්න ඉන්න ඈත ඉන්න වස්තුව समानोक මේ කාචේ දක්වා ඇවිල්ලා කාචයෙන් එළියට යනකොට හොඳට මතක තියාගන්න ඕනි පුතේ කාරණයක් මේ කාචේ මෙන්න මෙතන මැදින් යන කිරණේ නම් නැවෙන්නේ නැහැ පොඩ්ඩක් ඇද උනා මේ විදිහට කාචේ මැදින් යන කිරණේ නැවෙන්නේ නැහැ පුතේ කොහෙද ඒක දෙලින් වෙනවා අනිත් එක තමයි මෙන්න මෙතෙන්ට ඒක රාශි වීමක් එහෙනම් ඔන්න මතක තියාගන්න ඈත ඉඳන් පීටි වස්තුවක ටියුට් එක නැති දරුවෝ කැමති නම් පොඩි සටහනක් දාගත්තත් කමක් නැහැ එයාට ඊට අදාසි ටියුට් එක ගන්න. හරි. ඈත ඉඳන් පීටි වස්තුවක සමාන්තර ආලෝක කිරණ ඇවිල්ලා
කාචීන් වර්තනේ වෙලා මේ තියෙන්නේ මොනසාරිද මොනසාරිද අபிසාරි අபிසාරි විදියට පුතේ දුෂ්ටිවිතානේ මත නාමිකත වෙනවා ඔන්න මං ඊළඟට අඳිනවා පුතේ ළඟ තියෙන වස්තුවක් කොහොමද දෙන්නේ කියලා ළඟ තියෙන වස්තුවක් ඒ කියන්නේ පොත බලනවා මේ මේස උඩ තියෙන දේවල් ඔයාලා දැන් ওই ෆෝන් එක දිහා බලාගෙන ඉන්නවා මේ වගේ දේවල් අපි ළඟ පිහිටි වස්තුන් විදිහට හඳුනා ගැනීමක් කරනවා එහෙනම් ළඟ ඉඳන් මෙන්න වස්තුව ළඟ ඉන්න වස්තුව එයාගේ ඉඳන් ආලෝක කිරණ ඇසට ඇතුළු වෙන සමාන්තරව නෙවෙයි විහිදිලා තමයි ආලෝක කිරණ එන්නේ ඈත පිහිටි වස්තුවක ඉඳන් ආවේ සමාන්තර ළඟ පිහිටි වස්තුවක ඉඳන් එන්නේ සමාන්තර නෙවෙයි මොනසාරිද අපසාරි මොනසාරිද අපසාරි ආලෝක කිරණ තමයි පුතේ ළඟ ඉඳන් එන වස්තුවේමි ඒකයි මම පුතාලට කිව්වේ ඉස්සරහට ගොඩාක් වැදගත් වෙනවා අபிසාරි කියන එක සහ අපසාරි කියන එක අபிසාරි කියන්නේ ආලෝක කිරණ ටික ලක්ෂයකට ඒකලාශී වෙනවා අපසාරි කියන්නේ විහිදිලා ගමන් කරනවා එහෙනම් මේ ළඟ පිහිටි වස්තුවක් අපට පේන්නේ අපසාරී ආලෝක කිරණ ටික කාචයේ දෙන කාචයේ මගින් පුතේ මොකක් වෙනවද නින්නාක්ෂි ගෝලය කාචයේ තුලින් පුතේ වර්තනී වෙලා නාමිගත වෙනවා කාචයේ තුලින් වර්තනී වෙලා නාමිගත වෙනවා එහෙනම් නාමිගත වෙන්නේ මොන ස්ථානයකද අපිසාරීව අවස්ථා දෙකේම සමානකමක් තියෙනවා කාචයෙන් පස්සේ නාමිගත වීම වෙන්නේ අපිසාරී හැබැයි කාචෙන් එළියේ මෙයාගේ සමාන්තර සමාන්තර කියන්නේ ඈත පීටි වස්තුවක් ළඟ පීටි වස්තුවක් පුතේ අපසාරීව ඔයාලා ඔය වගේ ප්‍රශ්නයක් පේපර් එකේ ඇහුවොත් ළඟ පීටි වස්තුවක් ඈත පීටි වස්තුවක් පේන විදිය බය නැතුව කාචයක් ඇඳලා මේ වගේ කටුවට පොලේක අක්ෂි ගෝලයක් ඇඳගන්න ඇඳගෙන ඈත පීටි වස්තුවක් අඳින්න ටිකක් ඈතින් අඳින්න ඈතින් ඇඳලා සමාන්තර ආලෝක කිරණ ටිකක් අඳින්න අபிසාරීව වර්තනය කරන්න ළඟ පීටි වස්තුවක් අඳින්න කිව්වම ළඟින්ම අඳින්න වස්තුව වස්තුව ඇඳලා ළඟින්ම ඔයාලට එතකොට පැහැදිලි නා ළඟ එකට සමාන්තරව ගන්න බෑ අපිට කිරණ ටික ඒ නිසා මේ ළඟ ඉඳන් එන පුතේ කිරණ ටික මොකද වෙන්නේ අපසාරීව විහිදලා යන ආකාරයට ඇඳ ගන්න ඇඳගෙන අපි කව දෙකෙහිම කාචයේ තුලින් වර්තනය වෙන්නේ අபிසාරීව කියලා එහෙනම් ඒ විදිහට රූප ස්ථාන දෙක හරියට ඇඳ ගන්න ඕනේ ඔන්න ඒ කාරණා ඇnderන ඔය ටික තමයි සම්පූර්ණේ අපි ගිය සතියේ මුත්තේ කතා කරලා ඉවර කරා මම ওই ගිය සතිය ආපහුට ආයෙටත් ගිය සතිය හිටපු අයත් නැවත වැඩිපුර මතක් වෙනත් එක තමයි ඔය පැහැදිලි කිරීම කරේ කෙවින් නිදිමතයිද ආ අත ගත්ත පොදු වැටේද මෙවද ආ අපි දන්නවා කන්දට ආදාගකයක් විදියට ක්‍රියා කරන මූල් තියෙනවා දැන් තුන් හතර දෙකක් ඉන්නවා කන්දට මොකක්ද ආදාරක මූල් තියක් අර වැටකෙය රම්පේ ඒ වගේම මොකද කරන්නේ කන්දට ආදාරක වෙනවා නේ එයාගේ කන්ද වැටේ කියලා හරි බයයි මේ කන්ද මෙහෙම ආදාරක හරි සමහර අය මේසෙට මොකද කරන්නේ මේ මෙහෙම තියන් මේසෙට මෙහෙම තියන් සමහර අය ඔහොම තියන් अक्षिदोष ඔන්න අද දවසේ ඉගෙන ගන්න ප්‍රධාන අක්ෂි දෝෂ දෙකක් කවුරුත් ටියුට් බලන්න එපා කවුරුත් ටියුට් බලන්න එපා මේ දෝෂ දෙක මේ වෙලාවෙම හැමෝටම මතක හිටින විදිහට මම උගන්වනවා පොතේ මෙහෙමයි අක්ෂි දෝෂ ගත්තාම ඇසේ ඇතිවන දෝෂ තමයි අක්ෂි දෝෂ කියලා කියන්නේ අක්ෂි දෝෂ තියෙනවා පුතේ ප්‍රධාන දෝෂ දෙකක් අක්ෂි දෝෂ ප්‍රධාන දෝෂ තියෙනවා පුතේ දෙකක් අපි හඳුනා ගන්නවා ප්‍රධාන අක්ෂි දෝෂ දෙකයි එකක් තමයි දුර දෘෂ්ටිකත්වය දුර දෘෂ්ටිකත්වය
කවුරු ටියුට් බලන්න එපා එහෙම වුණොත් අදහස ඔලුවට ගන්න එක ඔයාලට නොහැකෙන්න පුළුවන් එකක් තමයි දුරදෘෂ්ටිකත්වය අනිත් එක තමයි පුතේ අවිදුර දෘෂ්ටිකත්වය එකක් දුරදෘෂ්ටිකත්වය අනිත් එක පුතේ අවිදුර දෘෂ්ටිකත්වය දැන් අපි බලමු මේ කියන දෝෂය මොකක්ද මේ කියන දෝෂය මොකක්ද ඒ කාමයේ තමයි අපි පළවෙනියෙන්ම හඳුනාගන්නේ මෙන්න බලන්න පුතේ දුර කියන්නේ ඈත ඔයාලා දුර කියන්නේ මොකක්ද ඈත දුර කිව්වහම ඈත ඊළඟට මෙන්න බලන්න මේ කත්වය මකම් කත්වය මකනවා මොකද්ද මේකුවේ කත්වය මකුවා කත්වය කියලා වචනයක් තියෙන් දන්නේ නැහැ මම ඕන මකලා දැම්ම දැන් ඔයාලා විතුනා දුෂ්ටි කියලා වචනයක් දුෂ්ටි දුෂ්ටිය කියන්නේ මං කිව්වා දුෂ්ටි සංවේදනය ඇති කරනවා දුෂ්ටිය කියන වචනේ මෙතන ඉන්න හැමෝම දන්නවා දුෂ්ටිය කියන්නේ පේනවා දුෂ්ටිය කියන්නේ මොකද්ද පේනවා එහෙනම් දුරදෘෂ්ටි කියන්නේ සිංහලෙන් ගත්තාම දුරදෘෂ්ටි කියන්නේ සිංහල තමයි අපි සුද්ධ සිංහලෙන් ගත්තාම දුරදෘෂ්ටි කත්තේ කියන්නේ ඈත පේනවා ඈත පේන එක දෝෂයක්ද එළම ඈත පේන එක දෝෂයක්ද පේන්නේ නැත්නම් දෝෂේ ඈත පේනවලු දුරදෘෂ්ටිකත්වය කියන්නේ මොකද්ද ඈත පේනවා පේන එක දෝෂයක් නෙවෙයිනේ පුතේ මතක තියාගන්න ඈත පේනවා හිත යත තියනවා පුතේ ඈත පේනුනට ළඟ පේන්නේ නැහැ ළඟ පේන්නේ නැහැ ළඟ පේන්නේ නැත්නම් දෝෂයක්ද ඕ පත්තරේ කියව ගන්න බැයි නං යාළුවා ළඟට ආපු ගමන් ආවා මේ මගේ යාළුවාද අඳුර ගන්න බැයි නං නේද ඊළඟට අපිට කැලන් රේක තියෙන අංක ටික අපිට පේන්නේ නැත්නම් නේද ළඟ පේන්නේ නැත්නම් ඒක දෝෂයක් එහෙනම් දුර දෘෂ්ටිකත්වය කියන්නේ ළඟ නොපෙනීමේ දෘෂ්ටි දෝෂය කිව්වට එකපාරට බෑ නමුත් ඔයාලා මතක තියාගන්නවා දැන් මේ වචන දෙක අරගෙන කත්වය මකලා දානවා අපට ඕනේ පල්ලකට දානවා කත්වය දුර කියන්නේ ඈත දෘෂ්ටි කියන්නේ පේනවා එහෙනම් දුර දෘෂ්ටි ඈත පේනවා හැබැයි හිතේ කොනක තියාගන්න මොකද්ද ළඟ පේන්නේ නැහැ කියලා දුර දෘෂ්ටිකත්වය කියන්නේ පුතේ ළඟ නොපෙනීමේ දුෂ්ටි දෝෂේ දුර දෘෂ්ටිකත්වය කියන්නේ ළඟ නොපෙනීමේ දුෂ්ටි දෝෂයට අපි කියනවා දුර දෘෂ්ටිකත්වය කියලා එතකොට ඈත පේනවා ළඟ පේන්නේ නැහැ දුර දෘෂ්ටිකත්වය දැන් අපි ඒ වගේම බැලුවොත් දැන් ඔයාලට තනියෙන් පුළුවන් මේ අවිදුර දෘෂ්ටිකත්වය කත්වය දාමු අරකට අවිදුර අවිදුර කියන්නේ පුතේ අවිදුර ළඟ අවිදුර කියන්නේ ළඟ දෘෂ්ටි කියන්නේ පේනවා පේනවා ළඟ පේනවා කියන එක ළමයි දෝෂයක්ද ළඟ පේනවා කියන එක දෝෂයක්ද නෑ නෑ ළඟ පේන එක දෝෂයක් නොවේ ළඟ පේනවා හැබැයි හිතේ කොනක තියාගන්න දුර පේන්නේ දුර පේන්නේ කර්මේ තමා නේද ආ කර්මේ තමා නේද අපි මෙහෙමයි ඕන දෙයක් වෙච්ච වෙලාවක මුකක් හරි අපිට අවශ්‍යදායක වෙනක් වෙච්ච වෙලාවක කර්මේ තමයි නේද හැබැයි මේ අපිට පොඩි චාන්ස් එකක් හම් වෙච්ච වෙලාවක හිතන්නකෝ නේද ඒක කියනවා යාළුවෝ කියනවා මොනවා හරි හොඳ කෑම මල්ලක් උස්සගෙන ඉන්න ඒ විදිහට කරලා කියන කර්මේ තමයි කියලා ඒ විදිහට මං අහලගෙන හැබැයි දැන් මෙතන ඉන්න මං හිතන්නේ බහුතරය බෞද්ධ දරුවෝ බුදුදහමේ පුතේ දේශනා කරනවා කර්මේ කියලා කියන්නේ අපි හොඳ නරක දෙකම තමයි කර්මේ කියන්නේ හරිද අපි ඒක හිතන්නේ නැති වුණාට කර්මය කර්මය කියන්නේ මොකද්ද කර්මය ගියාත්මේ හරි අපි දැන් ආත්ම බුදුදහමේ දේශනා කරන ආත්ම භවයන් ගැන ගිය ආත්මේ අපි හොඳ හොඳ දේවල් කරලා තියෙනවා නම් හොඳ හොඳ දේවල් කියලා කියන්නේ මේ හොඳ වැඩ කරලා තියෙනවා නම් අපට හොඳ කර්ම විපාක දෙනවා හොඳ කර්ම විපාක කෑම මල්ලක් පළතුරු මල්ලක් හිම ලැබෙනවා නේද අපි නරක නැත්තම් පව් වැඩ කරලා තියෙනවා නම් අපට කර්ම එහෙනම් ඔයාලා හිතක් ඉන්නාට කර්ම කර්ම කියලා කියන්නේ අයහපත් කර්මඵල ලැබෙනවා නේද ඉතින්
මේ කෙනෙකුට දෝෂ ඇති වෙන එකක් නේද ඒවත් ඉතින් කර්ම වෙන්න පුළුවන් කර්ම නෙවෙයි කර්ම වෙන්න පුළුවන් හරි ආ එහෙමනම් අපි යමු පුතේ මෙතෙන්ට දැන් ඕන්න අපි දන්නවා දුර දෘෂ්ටිකත්වය ළඟන පිණීමේ දෘෂ්ටි දෝෂය තමයි දුර දෘෂ්ටිකත්වය අභිදුර දෘෂ්ටිකත්වය දුර පෙනොපිනීමේ දෘෂ්ටි දෝෂය තමයි අභිදුර දෘෂ්ටිකත්වය කියලා කියන්නේ හරි දැන් දෘෂ්ටි දෝෂ දෙකක් ඉගෙන ගන්නනේ දැන් ආයෙ පැටදෙන්නේ නම අහපු ගමන් නම අමතක නම් නම ඇසුරින් කත්තේ අහකට දාලා නම ඇසුරින් හදා ගන්න ඔයාලා හැමෝම දන්නවා මේ දැන් අපි ඊළඟට බලමු මේ දෝෂය ඇති වෙන්න බලපාන හේතු මේ දෝෂ දෙක මම පොදුවේ කියන්නම් මේක අපි මකා ගමුක දැන් දන්නවනේ හැමෝම චූටි වෙලාවක් තව තියෙන්නේ ඉන්න ගොඩාක් අවබෝධයෙන් ඉන්න දෝෂ දෙක විතරයි අද දවසේ කතා කරන්නේ ඒ නිසා බොහොම හරි අවධානයෙන් ඉන්න පුතේ අක්ෂි ගෝලිය තියෙනවනේ සමහර අයගේ කරුමෙට සමහර අයගේ කරුමෙට මෙන්න මේ අක්ෂි ගෝලිය මොකක්ද කියලා තියෙනවද දන්නවද අනේ මේ මිට කොටුගේ ගියා කිදෙන දික් කියලා සමහර අයගේ කරුමෙට මොකද තියෙන්නේ අත් දැමේ හැම මෙතන තියෙන අක්ෂි ගෝලිය මේ කිස් කබල ඇතුළත තියෙන්නේ නේද සමහර අයගේ මොකක්ද කියලාද බාටු පිටියක් වගේ අනේ අක්ෂි ගෝලිය දිගු වෙලා තියෙන්නේ ඉතින් අක්ෂි ගෝලිය දිගු වුණාම අපි ඉගෙන ගත්තනේ මේකේ දෘෂ්ටි විතානිය මෙතන මේ දෘෂ්ටි කිසම මේ දෘෂ්ටි විතානිය මෙතනනේ එතකොට ඔන්නේ යාළුව ආයෙද ඔයාගේ යාළුව ආයෙද ඔයාගේ ඇහි ඉස්සරහට යාළුව ආවෙ ගමන් යාළුවාගේ ඉන්න මේන සමාන්තර ආලෝක කිරණ අනේ දෘෂ්ටි විතානිය දක්වා යන්නේ නේ මෙතන තමයි නාමිගත වෙන්නේ කොතන නාමිගත වෙලා මේ පේන්න ගන්නවද මොලේට පණවිඩි යන්නේ මෙතනව දන්න උඹ යාළුවා කියලා කියන්නේ මෙතන නාමිගත වෙන්නේ ඉතින් මෙතන නාභිගත වෙන්නේ නැහෙනි. ඔන්න එහෙනම් දෝෂයක් තියෙන බලපාන එක හේතුවක් තමයි මොකද්ද? අක්ෂි ගෝලයේ දිගු වීම. අර දෝෂ දෙක වෙන වෙනම මම කියන්නම්. දැන්ට පොදුවේ මතක තියාගන්න දෝෂයක් ඇති වෙන්න බලපාන හේතුවක් තමයි අක්ෂි ගෝලයේ මේ වගේ මොකක් වෙලා තියෙනවද? දිග වෙලා තියෙන. හරි. මේක යුත්තම් මතක. ඊළඟට. ඊළඟට. තව කර්ම ඵලයක් අනේ අක්ෂි ගෝලයේ මේ වගේ කෙටි වෙලා අක්ෂි ගෝලයේ රකර ගෝලයක් වගේ බදලා තියෙන්නේ මෙහෙම කෙටි වෙලා තමයි කර්මේ තමයි ඈ එහෙම වුණාම යාළුවා එනවා හලෝ මචං කියනවා අඳුරගන්න බැරි ඇයි දන්නවද මියාගේ අනේ නා මේ දුස්තිවිතානේ මෙතන කොහෙද නාමිකත් වෙලා තියෙන්නේ මෙන්න මෙහි මෙතන එතකොට නිකන් විහිදිච්ච ආලෝක කියන ටික එතකොට මොලේට පණිවිඩයක් යනවා තමයි හැබැයි මොලේට පණිවිඩේ ගියාට කවුද කියලා හරියට අඳුර ගන්න බැහැ මොකෙක් කරියවිද ආන් ඒ වගේ පණිවිඩයක් තමයි මොලේට ඒ නිසා පුතේ මතක තියාගන්න ඕනේ හරියටම ඔන්න අක්ෂි දෝෂ ඇති වෙන්න බලපාන හේතු දැන් මම දෙකක් කිව්වා එකක් තමයි අක්ෂි ගෝලයේ දිගු වෙනවා අනිත් එක අක්ෂි ගෝලයේ කෙටි වෙනවා තව හේතු දෙකක් තියෙනවා තව හේතු කීයක් තියෙනවද දෙකක් දැන් හැමෝම මට ගොඩාක් සතුටු වෙන්නේ මෙහෙමයි දෝෂ දෙක දැන් හැමෝම මෙතන ඉන්න හැමෝම දුෂ්ටි දෝෂ දෙක දන්නවා හරිද දුෂ්ටි දෝෂ දෙක තමයි එකක් දුර දුෂ්ටිකත්වය අනිත් එක අවිදුර දුෂ්ටිකත්වය දැන් අපි මේ කතා කරන්නේ මේ දෝෂ දෙකට බලපාන හේතු එකක් තමයි අක්ෂි ගෝලයේ බටු ගෙඩියක් හිතන මොකද වෙන්නේ දිගයි අනිත් එක තමයි අක්ෂි ගෝලය මොන ගෙඩියක් හරි වගේ කෙටි හා දැන් ඊළඟට තව හේතු දෙකක් තියෙනවා මම මේක මතක තව හේතු දෙකක් තියෙනවා අක්ෂි කාචේ ගත්තාම අපි කිව්වා අක්ෂි කාචේ වක්‍රතාවය ගැන මේ බලන්නකෝ අක්ෂි කාචේ වක්‍රතාවය පුතේ අක්ෂි කාචේ වක්‍රතාවය ඇහැට පුළුවන් වෙන්න ඕනි මේ වගේ වැඩි කරගන්න ඒ වගේම අක්ෂිකාචේ වක්‍රතාව මේ වගේ අඩු කරගන්න හැට පුළුවන් වෙන්න ඕන. ඔය කාචේ අපි කියන්නේ සජීවී කාචයක්. කාචේ තියෙන වක්‍රතාවයේ අඩු ඇහැ ලොකු අපොඩි කරන එක නෙවෙයි. ඇහැ ලොකු කරලා බලන එකයි ඇහැ පොඩි කරලා බලන එකයි නෙවෙයි. අපි කියන්නේ කාචේ ඔටෝමැටිකලි මොකද වෙන්න ඕනි? වක්‍රතාවයේ අඩු වෙන්න ඕනි, වක්‍රතාවයේ වැඩි වෙන්න ඕනි. එහෙම වුණොත් ඈත තියෙන වස්තුවක් බලලා ළඟ පිහිටි වස්තුවක් බලපුවම කාචේ වක්‍රතාවයේ අඩු වැඩි වෙලා
දුෂ්ටිවිතාණය මත හරිතන නාමිකත කිරීම කරනවා. නමුත් පුතේ ඇහැට කරුමේ තමයි. මොකද්ද? කාචි වක්‍රතාවයේ වැඩි වෙනවා තියෙනවා. වැඩි වෙච්ච එක අඩු කරගන්න බෑ. අඩු වෙච්ච එක වැඩි කරගන්න. වක්‍රතාවයේ අඩු වැඩි කර ගැනීම ඇහැට නොහැකි වීම. ඔන්න දුෂ්ටි දෝෂ දෙකට හේතු හතරක් තිබුණා. එහෙනම් අක්ෂි දෝෂ දෙක එකක් දුර දුෂ්ටිකත්වය අනිත් එක අමිතුර දුෂ්ටිකත්වය. හේතු කීයක් කිව්වද? හතරක් කිව්වා. එකක් තමයි ඔන්න බලන්න අක්ෂි ගෝලය ගැන ඉස්සෙල්ල කියන්නේ දිගු වීම අනිත් එක අක්ෂි ගෝලයේ කෙටි වීම තුන්වෙනි එක වක්‍රතාවය වැඩි කර ගැනීමට හැට නොහැකි වීම හතරවෙනි එක වක්‍රතාවය අඩු කර ගැනීමට හැට නොහැකි වීම ඔන්න හේතු හතරක් තියෙනවා. දැන් මොකක්ද ගන්නවද කරන්නේ? හිස්තම්පුරන් ගන්නවද? පොඩි කාලේ හිස්තම්පිරුවද? ඈ හැමෝම හිස්තම්පුරල් දිනවද? පොඩි කාලේ හැමෝම යා කරලා දිනවද? එහෙම කරලා නැහැ. මෙතන ඉන්න අය එහෙම පොඩි දේවල් වැඩ කරලා නැහැ. එකපාරට ලොකු වැඩ කරපයි ඉන්නේ. ආ හරි. එහෙනම් මෙතන ඉන්න අයට දැන් පුළුවන් මෙහෙම මම තව චිත්තකින් කියා දෙනවා පුතේ. මෙතෙන්ට අපි දෙකක් යා කරනවා. මෙතෙන්ට අපි දෙකක් යා කරනවා. ඒ කියන්නේ දුර දෘෂ්ටිකක් වෙන බලපාන හේතු දෙකක් මේ හතරෙන් තෝරා ලියන්න. අවිතර දෘෂ්ටිකත්වයට බලපාන හේතු දෙකක් මෙතනින් තෝරලා යා කරලා ලියන්න. හරි. ඒකයි අපි මේ කියන්නේ යන්න. හරි. දැන් පුතේ ටියුට් එක තියන අය සුත්ත ටියුට් එක දෙන්න. අද දවසේ පිටුවයි කතා කරන්නේ. ටියුට් එක දෙන්න. ඔය උගන්නු පුටික තියෙන. ටියුට් එකේ පිටු අංක පහ. ටියුට් එකේ පිටු අංක පහ. හරි. පුතේ මේ වගේම චූටි පණිවිඩයක් දෙන්න ඕනි. දැන් ඇත්තටම අපේ අයිලර්නින් කොලේජ් ආයතනය පටන් ගන්න ලොකු කාල සීමාවක් නැහැ. මාස 6ක් වගේ. ඉතින් ගොඩාක් ළමයි සම්බන්ධ දරුව සම්බන්ධ වෙලා ඉන්නවා. එක වසරේ ඉඳන් පුතේ 11 වසර දක්වාම පන්ති පැවැත්වෙනවා. ඒ වගේම ඊට දවස් 10 පාසලක් පවත්වාගෙන යනවා. 10 පාසල් නොමිලේ කරන්නේ නේද? ඉතින් මේ ඔයාගේ ඔයාලගෙන් අපි ඉල්ලන්නේ අපේ පන්තියට ඔයාගේ ආදුවෙක් ඉන්නවා නම් සම්බන්ධ කරන්න. ඉතින් ඒ උදව්ව ඇත්තටම බෞද්ධයක් මෙතන දරුව සම්බන්ධුනේ ඔයාලගේ මේ යාළුවෝ. ඉතින් ඒ නිසා ඒ උදව්ව අපි ඉන්නේ කරන්න. ඔයාලගේ පන්තියේ යාළුවෙක් කරි ඉගෙන ගන්න හැම දෙයකින් දක්ෂෙක් කෙනෙක් අපිට පුතේ සම්බන්ධ කරන්න. සවින් අහනවා ප්‍රශ්නයක්. වයස කායයට පේන්නේ නැත්තේ ඇයි කියලා අහනවා. වයස කායයට පේන්නේ නැත්තේ ඇයි කියලා අහනවා. එතකොට මෙහෙමයි පුතේ. අක්ෂි දෝෂ මේ පාඩමේදී අපි කතා කරන්න කීපය. ඔය අක්ෂි දෝෂ දෙක තමයි අපි කතා කරන්නේ. ඒගොල්ලන්ටත් වයස කායයට මේ දෝෂ තියෙන්න පුළුවන්. හැබැයි පුතේ ඒ වගේම තව රෝග තියෙන. ඒවා අපි ගොඩක් කතා කරන්නේ අපි ඉස්සරහදී කතා කරනවා ලොකු පන්තිවලදී. ඔය 40 ඇඳවි එහෙම කියයි. නේද? තව මේකදී අපි කතා කරන ඇසේ සුද ඇති වෙන එක වයස කායයට වෙන දෙයක් නේ. ඇසේ සුද ඇති වෙන එක. හැබැයි ඇසේ සුද ඇති වෙන එක අපි මේ පාඩමේදී කතා කරනවා පුතේ. ඇසේ සුද ඇති වෙන එකයි අයි ප්‍රෙෂර් කියලා රෝගයක් තියෙනවා. ඒක මේ ග්ලූකෝමා. ඇසට ප්‍රෙෂර් වෙන එක. ඔයාලා දන්නවා ප්‍රෙෂර් කියන රෝගේ රුධිර පීඩනය කියන එක දන්නවා. ප්‍රෙෂර් කියන්නේ රුධිර පීඩනය. හැබැයි ඇහැට ප්‍රෙෂර් එක ආවහම ඒ රෝගේ පුතේ සුව කරන්න බෑ. එතකොට සාමාන්‍යයෙන් ඇහැ ටික ටික පේන්නේ නැතුව ගිහිල්ලා අන්ධ වෙලාම යනවා. එක ඇහැකට මේ ග්ලූකෝමාව නැත්තම් ඇසේ ඔය ප්‍රෙෂර් කියන එක බලපෑවොත් ඒක හැදුච්ච ගමන්ම වෛද්‍යවරයෙකු හමු වෙලා ප්‍රතිකාර කරන එක තමයි වැදගත් වෙන්නේ. එහෙම නැති වුණොත් අනිත් ඇහැටත් ඒක බලපාන පුළුවන්. ඒ වගේ රෝගී තත්ත්වයන් පුතේ ඒ වගේ රෝගී තත්ත්වයන් යනවා පුතේ වයස කායට බහුතරයෙන් බහුතරයක් සිද්ධ වෙනවා. හරි. හොඳයි. අපි එහෙනම් 40 ඇඳිරි කියන්නේ මොකක්ද කියලා අහනවා. 40 ඇඳිරි කියලා කියන්නේ ඇඳිරි 40ක්ම නෙවෙයි වයස අවුරුදු 40 ඉක්මවා ගියාට පස්සේ පොතේ ඇහැ සම්බන්ධයෙන් හැදෙන රෝගය. වයස අවුරුදු 40 ඉක්මවා ගියාට පස්සේ පත්තරේ මොඳට කියවා කියවා හිටපෝ අම්මා තාත්තා වෙන්න පුළුවන් ආච්චි සීයා වෙන්න පුළුවන්. ඒ අයට පෙනීම තරමක් අඩු වෙනවා ක්‍රමක්‍රමයෙන් අඩු වෙනවා. ඒක 40 ඇඳිරි. ඉතින් ඒක සඳහා අපි විවිධ වර්ගයේ කාච භාවිත කරන උපැස්සුවල වල පළඳිනවා. ඒ වගේ එකක් තමයි 40 ඇඳිරි කියලා අපි කියන්නේ. එතකොට මේක තුළ අත්‍යවශ්‍ය වැදගත් විදියට මේ අක්ෂි දෝෂ දෙක ඊළඟ තව ප්‍රශ්නයක් අහනවා. මේ ඔයාලා අයි ප්‍රෙෂර් එක හඳුනාගන්නේ කොහොමද කියලා. පුතේ මෙහෙමයි. සාමාන්‍යයෙන් S2 කින් එක හැක පෙනීම
යම් ප්‍රමාණයක් අඩු වෙනවා. ඒ කියන්නේ පත්තරයක්ෙන් බල බල ඉන්නකොට අකුරු එකහැක යම් ප්‍රේක එයාට දැනෙනවා. ඒ වෙනකොට වෛද්‍ය ප්‍රතිකාර ලබා ගත යුතුයි. මොකද හයි ප්‍රෙෂර් එකකින් නැත්නම් ග්ලූකෝමාව කියන රෝගයෙන් ඇසේ අක්ෂි අපි කියන්නේ දුස්තිනිතානේ සම්බන්ධ මේ ස්නායු වලට තමයි බලපෑමක් තියෙන්නේ. ස්නායු ඇඟ පුරාම තියෙනවා. එහෙම ගොඩාක් ස්නායු වලට බලපෑමක් වුණාම තමයි එහෙම ගැටලුවක් ඇති වෙන්නේ. හරි. අපි බලමු තව ප්‍රශ්නාවත් අහන්න. මම ආන්සර් එක දෙන්නම්. දුර දෘෂ්ටිගතයේ පිටවංක පහේ පල්ලෙහාම වංගුව ටියුට් එක නැතිව ඊළඟ දවසේ ටියුට් එක ගන්නවා. එතකල් අහගෙන ඉන්න. දුරින් පීටි වස්තු පැහැදිලිව පෙනෙන නමුත් ළඟ ඇති වස්තු පැහැදිලිව නොපෙනීම දුර දෘෂ්ටිගතයයි. පේනියම හයිලයිට් කරන්න. දුරින් පීටි වස්තු පැහැදිලිව පෙනෙන නමුත් දුරින් පීටි වස්තු පැහැදිලිව පෙනෙන නමුත් ළඟ ඇති වස්තු පැහැදිලිව නොපෙනීම දුර දෘෂ්ටිගතයයි. ඊළඟට කියනවා හේතුව. දැන් මෙතන යාකරමු අපි හේතුව බලලා අක්ෂිගෝලී කෙටිවීම දුරදෘෂ්ටිකත්වයට බලපානවා. දැන් යාකරන් දන්නවා අක්ෂිගෝලිය මොකක් කියනවද? කෙටි වෙනවා. අනිත් එක තමයි කියනවා එතනම හේතුව අක්ෂිකාකී වක්‍රතාව වැඩි කර ගැනීමට නොහැකි වීම. එහෙනම් යාකරන් දැන් දන්නවා දුරදෘෂ්ටිකත්වයට බලපාන හේතුව මොනවද? අක්ෂිගෝලය කෙටිවීම. අක්ෂිගෝලය रूपे මෙන්න අක්ෂි ගෝලය දැන් අපි හිතමු දුරදෘෂ්ටිකත්වයේ කියලා දුරදෘෂ්ටිකත්වයේදී මේ වගේ අක්ෂි ගෝලයක් කෙටි විලානේ තියෙන්නේ දැන් වස්තුවක ඉඳන් එන ආලෝක කිරණ මෙහෙම එනවා මෙතන තමයි දැන් හරියට නාමිකත වෙන්නේ නමුත් නාමිකත වෙන්න ඕනේ කොතන මෙතන අක්ෂි ගෝලෙන් එන්නේ මොකද අක්ෂි ගෝලෙන් කෙටි අක්ෂි ගෝලෙ මෙහෙම කෙටි වෙලා දැන් මෙතන නාභිකත මෙතන නාභිකත වල වැඩක් නැහැ මෙහෙම තමයි ස්නායු තියෙන්නේ එතකොට මෙන්න මේ කාචේ දැන් වක්‍රතාවයේ පුතේ මේ කාචේ අපි කොහොමද වැඩි කරගන්න වක්‍රතාවයේ වැඩි කරගන්නවා කියන්නේ වක්‍රතාවයේ මෙහෙම කියලා වක්‍රතාවයේ වැඩි කරගන්නවා කියන්නේ වක්‍රතාවයේ වැඩි කාචේක නාභියදුර අඩුයි නාභියදුර අඩු කරනවා කියන්නේ ලං කරනවානේ මේක වැඩි කරගන්න පුළුවන් නම් කිසි ප්‍රශ්නයක් නැහැ නාභියදුර මෙතන ලං කරනවා ඔන්නයි කාරණේ තමයි කියලා දෙන්න මම කලින් කියා දුන්නා වක්‍රතාවය අඩු වැඩි කතාවේ තේරුම. එහෙනම් ඒක මෙතෙන්ද කලප ගන්න ඕනි. හරි. අපි එමු පිළියම උත්තර මාවක සයිතු පැස්. ඒ කියන්නේ උත්තර කාජේ තියෙන කණ්ණාඩි දෙකක් දාන්න ඕනිද මේක හරියට පේන්න. ඒ කියන්නේ මේක ඇත්තට ගණන් ගන්න ඕන රෝගී තත්ත්වයක් නෙවෙයි. හැබැයි කණ්ණාඩි දෙකක් දාගෙන තමයි කොහේ ගියත් යන්න වෙන්නේ. නේද? මොකද අපි දුර දෘෂ්ටිගතයේදී අපි පාර ගියොත් එම බස් වලට ගිහින් දුර පේන්නේ නැහැ. ඔයාගේ ගමනට යන්න ඕනේ අපි හිටමු කුරුණෑගල කියලා. නාගිනවා අම්පාර බස්සී. ආ ඒ දුර පේන්නේ ඈත ඉන්නම් බෝඩ් බල් බල ඉන්නම් මොකද කරන්නේ හදිසියෙද? නගින්නේ අම්පාර බස්සී. ඉතින් ඒ නිසා ඒක ප්‍රශ්නයක් ඈ. ඒ නිසා කණ්ණාඩි දෙකක් දාලා හරි දුර පේන්න ඕනේ ඈ. හරි. දැන් මොකද ඊට පස්සේ බහින්නේ අම්පාර කුරුණෑගල එක්ක නේ? හරි. කුරුණෑගල් කොහෙද තියෙන්නේ අම්පාර කොහෙද තියෙන්නේ නේද? හරි එහෙනම් අපේ ළමයි ඉන්නවා මෙතනද නේද? හා ඊළඟට අවිදුර දෘෂ්ටිකත්වය. අවිදුර දෘෂ්ටිකත්වය ළඟ පිහිටි වස්තු පැහැදිලිව පෙනෙන නමුත් දුර ඇති වස්තු පැහැදිලිව නොපෙනීම අවිදුර දෘෂ්ටිකත්වය. හයිලයිට් කරන්න නිර්වචනය. නිර්වචනය හයිලයිට් කරන්න. ඊළඟට අවිදුර දෘෂ්ටිකත්වයට හේතු දැන් මේක දැකපු ගමන් දන්නවනේ මේ අක්ෂිගෝලයේ දිගුයි අක්ෂිකාජී වක්‍රතාව අඩු කරගන්න බෑ අක්ෂිගෝලයේ මේ වගේ දිගයි පුතේ වක්‍රතාවේ අඩු කරගත්තොත් නාමියදුර වැඩි වෙනවනේ අඩු කරගන්නත් කාර්මෙතම් හරි හේතු
පිළියම අවතලා මාමක කාච සහිත උපස් පරිදි අවතලා කාච තියෙන කණ්ණාඩි දෙකක් දාන්න ඕනි මේක රෝගී සුවපත් වෙන්න අද දවසේ මම ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ කාරණා දෙක අද දවසේ හරි ටියුට් එක වහලා තියන්නේ ටියුට් එක අපි කතා කරන්න ඊළඟ දවසේ ටියුට් එක වහලා තියන්න අද දවසේ මම ඔයාලට කියන් බලාපොරොත්තු වෙන්නේ ඔයාලා තව 8 වසරේ මම 9 දේවල් ඉගෙන ගන්නවට කොවිඩ් දින්දා ගොඩක් පන්තිවල දේවල් මගහැර ඉතින් අපට අර සාමාන්‍ය ස්පීඩ් එකට යන්න බෑ මොකද අපිට 7 වසරේ එහෙම හරියට ඉගෙන ගන්න තිබුණා නම් අපේ මොලේ යම් ප්‍රමාණයක් දියුණු වෙනවා මොකද අපිට ප්‍රශ්නයක් තියෙනවා අපි පොඩි දියක් උගන්නන්න එහෙනම් අද දවසේ මම බලන්නේ දුර දෘෂ්ටි ගන්නේ කියන්නේ මොකක්ද ඒකට බලපාන හේතු දෙක පැන්සලෙන් මේ වගේ තියාගෙන යාකර ගත්තත් ප්‍රශ්නයක් නෑ අපි දුර දෘෂ්ටි අපි ඉස්සර දුර දෘෂ්ටිකත්වය දුර දෘෂ්ටි කියන්නේ දුර පේනව ළඟ පේන හේතු දෙකයි අක්ෂිගෝලයේ කෙටිවීම කාචයේ වක්‍රතාව වැඩි කර ගැනීම නැහැ නොහැකි වීම අභිදුර දෘෂ්ටිකත්වය අභිදුර දෘෂ්ටි කියන්නේ ළඟ පේනව හැබැයි දුර පේන්නේ නැහැ හේතු තමයි අක්ෂිගෝලයේ දිගුවීම අක්ෂි කාචයේ වක්‍රතාව අඩු කර ගැනීම නැහැ නොහැකි වීම ඔන්න ඔය කියන හේතු කාරණා අද දවසේ උගන්වපු දේවල් වලින් මොන දේවල් ගොඩක් මතක් කළා මේ ටික මම හිතනවා මතක තියාගනි කියලා. හරි. දැන් අපි එහේ අමතක කළා දාමුකෝ. හරි. අපිට විද්‍යාව ඉගෙන ගන්න දරුවෝ විදියට විද්‍යාව කියන්නේ වටිනා විෂයක්. වෛද්‍යවරයෙක් මේ කරන්නේ මේ විෂයෙන් ඒන හරිම කලමනාකරණයකින් පරිම උනන්දුවෙන් ඉගෙන ගන්න ඕනි විෂයක්. මම අපිට වැදගත් වෙන ආවර්තිත වගුව මම හිතන්නේ මෙතන ඉන්න සියලු දෙනාම ආවර්තිත වගුවේ මොනවද 20ක් මේ වෙනකොට දන්නවා. 20ක් මේ වෙනකොට දන්නවා. ඔය අලුතෙන් සම්බන්ධුනේ ඇයටත් පොඩ්ඩක් ඇහෙන්නේ කවුද කියන්න කැමති? හා අපි කියමු ශක්‍රීට කියනවාද? ඔෂර්. හා මූලද්‍රව්‍ය 20 කියන්න. හයිඩ්‍රජන්, හෙලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරින්, නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආර්ගන්, පොටෑසියම්, කැල්සියම්. කෙවින්. හයිඩ්‍රජන්, හෙලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරින්, නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආර්ගන්, පොටෑසියම්, කැල්සියම්. ඔෂදි වීඩියෝ එක ඔන් කරලා කියන්න. සර් කරන්ට් එක නැහැ. ආ කරවලු නර කමන්නේ වීඩියෝ කෝන් කරන්නකෝ. ආ හරි. ආ ඔය යකෙක් වගේ පේන්නේ මොන හරි අනේ කියන්න. හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බැරියම්, බෝරන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ක්ලෝරින්, නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආර්ගන්, පොටෑසියම්, කැල්සියම්. පුතා මට මතක නෑ පුතා අලුතෙන් සම්බන්ධ වුණේ පන්තියට නෑ සර් කියන්න කියන්න මොළදෙවි හයිඩ්‍රජන් හීලියම් ලිතියම් බෙරිලියම් බෝරෝ කාබන් නයිට්‍රජන් ඔක්සිජන් ෆ්ලෝරින් නියෝන් සෝඩියම් මැග්නීසියම් ඇලුමිනියම් සිලිකන් ෆොස්ෆරස් සල්ෆර් ක්ලෝරින් ආර්ගන් පොටෑසියම් කැල්සියම් ආ ගුඩ් වෙරි ගුඩ් පුතා ඔයාගේ නම කොහෙන්ද ඉත්මිනි අධිකාරිකම් ආ හරි මොකද net මිලිලා දැන් මේකේ පිරිස වැඩි වෙලා නම් තියෙනකන් එක නම තියෙන 6-7 දෙනෙක් මේ හරි. වල මූණ ටිකක් බොඳ වෙලා වගේ මේ. ශාවින්දි. ඔව් සර්. ඉඩියක නම් මූණ පේනවා. හරි. මොල්ද වෙටි කියන්නේ? හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරින්, නියෝන්, සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආර්ගන්, පොටෑසියම්, කැල්සියම්. ආ ගුඩ් වෙරි ගුඩ්. ඉරුණි. කියමු. හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරින්, නියෝන්, සෝඩියම්,
magnesium, aluminium, silicon, phosphorus, sulfur, chlorine, argon, potassium, calcium. Good. Nadun. කොබන්න කියන්න කැමතියි වීඩියෝ ඔන් කරන්න කියන්න කැමතියි වීඩියෝ ඔන් කරන්න හරි මම හිතන්නේ අපිත් එක මොලේ ඉඳන් හිටපු දරුවෝ මේ දේවල් ඔක්කොම පාඩම් කරලා ඉන්නකොල් කාල් කිව්ව සඳරු සර් මම දැන් ජොයින් වුණේ ඇයි සර් කවුද ළඟින් ආවද ඔව් සර් ඔතාලා මොනවද අපි පාඩම් කරලා තින්නේ ටිකක් පාඩම් සර් අනේ ටික කියන්න බලන්න හයිඩ්‍රජන් හීලියම් ලිතියම් බෙරිලියම් බෝරෝන් කාබන් නයිට්‍රජන් ඔක්සිජන් ෆ්ලෝරින් නියෝන් ආර්ගන් පොටෑසියම් කැල්සියම් එච්චරයි हाँ हरे नियोन का आवाज़ बोलते हैं सोडियम मैग्नीशियम एल्युमिनियम सिलिकॉन फास्फोरस सोडियम मैग्नीशियम एल्युमिनियम सिलिकॉन फास्फोरस सल्फर हाँ हरे छोटी वाला अंदर कट पड़ जाती नहीं कहीं ना तो ज़्यादा कम वो याम क्या नहीं आज वो कि नाम कब याद वो कि नाम पूजित පූජිත හරි යාළුවා වැඩ කරනවද කිදි කම්මැලිද නිදිනවද මොකද කරන්නේ එයා මේ දැන් ආවේ සර් ලස්ති අදු ගන්න කියලා දැන් තමයි පන්තිය සම්බන්ධයි මොකද තව කීයක් දන්නවද යාළුවා දන්නලු සර් दुष्टि दुष्टि की स्नायु से मोलेट पानी अरंगील निशी पड़े अर्थकथन देखेंगे අපි ඊළඟ දවසේ පුතේ හම්බ වෙමු හරියටම පන්තියට වේලාවට සම්බන්ධ වෙන්න පුතේ එතකොට අපට ලබන සතිය හරියටම පුතේ 5:30ට පන්තියට සම්බන්ධ වෙන්න එහෙනම් හැමෝටම ආයුබෝවන් සුබ දවසක් වේවා